ඇයි ගහන්නේ? ගිහලා පොතක් බලාගන්න. මම පාඩම් කෙරුවා. පාඩම් කරන්න ගිහලා බුතිය ගන්නවා. අනවශ්‍ය වැඩ නොකර. දැන් මේක අනවශ්‍ය වැඩක් වෙන්නේ කොහොමද? මේක අවශ්‍ය වැඩක්. ආත්ම ආරක්ෂාවට. මම ඔය ඔක්කොටම ගිනි තියන වෙලාවක මාත් යන බොක්සින් ප්‍රැක්ටිස්. අක්කට පුළුවන් නම් මට බැරිමකෝ. ඵලයන්කු බොක්සින් ගහන්න. එදාට තමයි මේ අම්මා උඹට නැති වෙන්නේ. අන්න කවුද ආවා? ඔයාලා අම්මා කීයටවත් මාව ආයි ඔය ගෙදරට ගෙන්න ගන්නේ නැහැ බබා. තාත්තිලා ඩිවෝස් වෙනකොට අපි පොඩිනේ තාත්තේ. දැන් අපිට යමක් තේරෙනවනේ. අපිට අම්මිව කන්වින්ස් කරගන්න පුළුවන්. වැඩක් නැහැ බබා. අපි දෙන්න ගැන තිබුණ ආදරේ දැන් ඉවරයි. මට නැතත් ඔයගොල්ලන්ගේ අම්මට මගේ ගැන තියෙන ලොකු තරහක්. ඔයාලා මොනවා හරි කරලා අපිව එක ගේකට එකතු කරා කියලා කියමුකෝ. ඒත් ඒකෙන් වෙන්නේ ඔයගොල්ලන්ගේ සාමය නැති වෙනවා. මට මගේ සාමය නැති වෙනවා. එහෙම කියලා තාත්තිට හැමදාමම තනියෙන් ඉන්න බෑනේ නේද? මට තනියක් නෑ. මට ඔයා ඉන්නවා. මට වෙනුර ඉන්නවා. ඉන්නවා කියන්නේ? අපි තාත්ති ළඟ නෑනේ. ඇයි නැත්තේ? ඔයාලා දෙන්නම ඉන්නේ මෙතන. මිනිහෙකුට මීට වඩා ළඟ තැනක් නෑ බබා. සිග්නල් චාකෝ ලෙමන් දන්තාලේපය සුදුවන් දත් දෙපලක් ලබා දෙයි. සිරිලක සිනාසු රැකේවා. අටවත්තේ යනකොට වාහනේට නැගලත් මොකද්ද අමතකුණා කියලා දිව්වා. ඒ කියන්නේ අංක මේ ළමයා ඔහොමමයි. කවදාවත් වෙලාවට වැඩක් කරන්නේ නැහැ. පුතාගේද වාහනේ? ඔව් අංක. තාති පෙරේද අරන් දුන්නේ. හයිබ්‍රිඩ් නෙමෙයිනේ. නෑ අංකල්. CHR compact high rider cross hatch run කියලා කියන්නත් පුළුවන්. අංකල්. මරු ඉන්ටීරිය. මේක දැන් මේ 80ක් 90ක් වෙනවා ඇතිනේ. ගාන නම් දැන් නෑ අංකල්. තාත්තිනේ අරන් දුන්නේ. තාත්තිගේ සල්ලි කියලා හරියන්නේ නෑ. පරිස්සම් කරගන්න ඕනේ. මොකද මේකේ පේන්ට් එක පොඩ්ඩක් හරි හීරුණොත් වැඩක් නෑ. දැම්මම පැල්ලමක් දාගෙන. මේක කාමොෂ් එකකට දාලා ක්ලීන් කරගන්න වෙයි. මේ සත්තු ජරා කරන්න දෙන්න එපා. මේ ඇසිඩ් එකට පේන්ට් එක පිච්චෙනවා. අංකල් රවුම කියන්න. අද බෑ. අද දාඩිය. වෙන දවසක ට්‍රයි කරන්න. අම්මි. මේ බටන් එක දාන්න. අරේ මොනවාද අර ළමයාගේ කායක අත ගග කර? තාත්ති ඉතින් ඒ වගේ වාහන වලට ආසයිනේ. ආසනම් අරගන්න එපයි. අවුරුදු ගානක් තිස්සේ පන්නල අතරමත් තියාගෙන පදින්න.
අම්මි දන්නවනේ තාත්තට ඒ වගේ වාහනයක් ගන්න බෑ කියලා. ඒක නම් ඇත්ත. බොක්සිං ගහනව ඇරෙන්න තමන්ට දෙයක් කරගත්තේ නෑනේ ඔය මිනිස්සයා. එයා හරියට හිටියා නම් අපිට මෙහෙම කුලී ගෙවලවල දුක් විඳින්න වෙන්නේ නෑ. හරි හරි ඔය පස්සේ කතා කරමු. මට පරක් වුණා. අම්මි මං අද එනකොට චුට්ටක් පරක් වෙයි. පරක් වෙන්නේ මොනටද? 10 10 අමාර වෙනකොට ගෙදර එන්න. අනේ අම්මේ එච්චර කලින් නම් එන්න බැරි වෙයි. දැන් යනකොටත් කොහොමත් 7 8වත් වෙනවා. අනික ප්‍රසෙන්ට් එකක් ගන්නත් ඕනේ. කොහෙද මේ තාත්ති කලින් ඉවර කරේ නෑනේ? ඔය මිනිස්සයාට බොක්සිං ඇර වෙන දෙයක් නෑනේ. එයා හිතාගෙන ඉන්නේ මුළු ලෝකෙම බොක්සිං වලල්ලක් කියලා. මේකේ මැක්සිමම් ස්පීඩ් එක 180 නේද? දන්නේ නැහැ අංකල්. කොච්චර ස්පීඩ් එක තිබුණත් වැඩක් නැහැ ඉතින් ලංකාවේ පාරවල් වල පරිස්සමට යන්න බෑනේ. එක්කෝ හරකෙක් පයින්නවා. එහෙම නැත්නම් බල්ලෙක් පයින්නවා. මේ දෙකම නැත්නම් හැංගිලා ඉඳලා පොලිස් කාර් එකක් හරි පයින්නවා. හත්ටි. හරි මං රෙඩි. හොඳයිනේ. විනාඩි 20යි හරියටම ගියේ. එහෙනම් අංකල් අපි යන්න. හොඳයි පුතා. පරිස්සමෙන් ගිහිල්ලා ඉන්න. ඇගේ ස්පීඩ් කරන්නේ නැහැ. එහෙනම් තාත්තිය අපි ගිහිල්ලා එන්න. ආහ් මේ මේ මේ. ඔයගොල්ලෝ මේ ලස්සන්ට ඇඳගෙන මේ දාඩිය ගඳ ගහන නාකියවහක් කරන්නේ මොකටද? ඔයා මට නෝකිනේ හොඩිද? මගේ තාත්ති. ගිහිල්ලා එන්න. God bless you. God bless you. තාත්ති. අර මං කීපෙක් ගැන හිතලා බලන්න. කොයිද? අද මේ නවතින එක. ඒවා පස්සේ බැරි. වැඩි රැව නැතු වෙන්න. ෆෝන් එක ගත්තද? ස්වයං. කියලා නා. නෑ නංග. ඉන්න මම වහලයි කරන්න. ලයිෆ් බොයි කැට 4 පැක් එකකින් රුපියල් 40ක වාසිය කැටයක් රුපියල් 53කට.
ඔය පාඩම් කරන්න හැටිනේ. මේටි කරන්න. ආය කීරද කරන්නේ? දැන් 10 මාරයි වෙලාව. හෙදි වෙනකම් වෙලාව තියෙනවනේ. කරයි. හෙදි වෙනකම් පාඩම්. මන්නේ කරන්නේ. එක්කෙනෙක් කරේ තාත් එක්ක කරගෙන බොක්සිං ගහන. මෙයා මෙතන ගේම් ගහන. මොනසු කවද්ද වැදගත් වැඩක් කරන්නේ? වැඩ විතරක් නෙවෙයි විනෝදෙත් තියෙන්න ඕනේ. විනෝද වෙන්නකෝ. ඔයාට කවදා හරි වෙන්නේ අර තාත්තා කියන මනුස්සයට වෙච්ච දෙන්න තමයි. එදෙම මොකද තාත්තරලා කියන්නේ? මේ පේන්නේ නැවිලා කියන දේ. ඔයා අදල්ල කියන්නේ බොක්සිං ගහගෙන. Fair and lovely wala alut nama then glow and lovely. Fair and lovely then glow and lovely. Yago mega party da. Party de bonna de moge da bonne. Yeba. Bonna da de party mana bambuda da. Kalana mata lajjay. Bonna berena nobi inn one. එහෙම නොවෙන්න. මචං මේ ආවා. දැන් මම අහිරවල රොබින්ද තිබ්බලු. එයා කොහොමද එහෙම කියන්නේ? එයා මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් එක ඇත්ත. වාට ඉරියක් නෑ බොයෆ්‍රෙන්ඩ් බලපෑම් කරන්න. කලන. ඔය පිස්සෝ දැන් නවත්තපන්. සවිනුඹ ගෙදර ටැරලවයි. මේ. ඔය දන්නවද මගේ ගෙදර කැස් බෑවෙනේ. මම එකපාරක් ගිහිල්ලා තියෙනවා. නිත්‍යා ඔට පරක්කු වෙන්නේ නැහනේ. යනකම් මම ඩ්‍රොප් කරගෙන යමුද? මගෙන් අහන්නේ සවි, මේක ඔයාගේ වාහනේනේ. නෑ මේ මං ඇහුවේ ඔයාට පරක්කුනොත්. නෑ නෑ, ඒකට කමක් නැහැ. කලන නගින්නකො වාහනේට, අපි යන්. Thank you, thank you. මසල්ලා එනා පියා, අද වගේ වනන්නුලි ගර්ල්ෆ්‍රෙන්ඩ් මාව ඩ්‍රොප් කරනවලු. ආඩම්බරයි ආඩම්බරයි. කලන පිටිපස්සේ නගින්. එනවා මෙතන ඉස්සරහෙන් නැගලා මාගේ වාහනේ තපන්. නගින්. මසල්ලා එනා අපි ගියා. ගුඩ් නයිට්. අලෙයි අලෙයි. ටුමාරෝ ඈ. ගුඩ් නයිට්. ගුඩ් නයිට්. නගින්නනේ මිත්‍ය ඔසරේ නගින්. මාර බස් යන්නේ පප්පා දිරි පොන්නේ යන්නේ ඒක පොන්නේ පිළිවෙන්න ඒ පොන්නේ තාත්ති ගන්නවා. හලෝ තාත්ති. නෑ තාත්ති ඉවරයි. තාත්ති අහන්නකෝ, අපි මේ සවිගේ යාළුවෙක්ව ඩ්‍රොප් කරන්න යන ගමන්. නෑ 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 පරක්කු වෙන්නේ නැහැ. ප්‍රොමිස්. ඉක්මනට වෙනවා. බබා මට ගිහිල්ලා කෝල් එකක් දෙන්නකෝ. නෑ තාත්ති. තාත්ති නිදා ගන්න. මම මේ පොඩි වැඩක් කර කර ඉන්නේ. ඔයා කෝල් එකක් දෙනකම් මම ඇහැරලා ඉන්න. හරි තාත්ති, හරි. මම ඉක්මනටම ගිහිල්ලා තාත්තිට අනිවාර්යයෙන්ම කෝල් කරන්නම්. ඕකේ තාත්ති. God bless you. Bye. Bye.
එකක් ගන්න. මේ පාර වහලානේ. කලන පාර වහලා වෙන පාරක් දන්නවද? වෙන මොකක්? ඔයාගේ ගෙදරට යන්නානේ. ඇයි? මොකද ප්‍රශ්නේ? ප්‍රශ්නේ පාර වහලා. වහලනම් හරිමු. එහෙම මොකද? පාරවලන්. අනේ කලන ටිකක් පිය 20ට එන්නකෝ. බිව්වයි කියලා මිනිස්සුන්ට ඔහොම වෙන්න බෑනේ. හරි හරි. මම බිව්වයි කියලා කොහොමද පාරවන්? ඔවෙන්නෝ බලන්න. මේ අපි මිනිස්සුන් මෙතනම දාලෙමුද? වෙරි හිඳුනට පස්සේ යන්නේ නැත. මට නම් දැන් එපා වෙලා අප තියෙන මේ මිනිස්සයා. මේ අහන්නකො අපි රිවර්ස් කරමු. කොහමද නැතන හරවන්නත් බෑනේ. ආ කලන නගින්න. කලන නගින්න. කලන නගින්න වාහනේට. කර කේසය කායකෙක් මට ලොක් කරන්න. මේ කවුද අනේ මූ? මඩම් කලබල කරන්න නැතුව කාර් එකෙන් බහින්න. කවුද ඔයාලා? කාර් එකෙන් බහින්න මඩම් ප්ලීස්. ඇයි අපි කායකෙන් බහින්නේ? මේක අපේ කායක. කන්න හොල දොර වහන්න. කවුද කො කෑ ගන්නේ? කවුද? කවුද තමසින? මොනවද කරන්න ලෑස්තිනේ? අරුන් නාකල අපිට යන්න දෙන්න. කරන්න යන්නේද? මේ ලස්සන කාර් එක අරන් යන්න. උඹලා දෙන්න වැඩි සද්ද දාන්න ආවොත් දෙන්නව මරගන්න. කොහමද කාර් එක ගෙනියන්නේ? තමසලා කවුද? ආ? මේක අපේ කාර් එක. රිගි. මැඩම් කියනවා කාර් එක අරන් යන්න එපාලු. ඒ වෙනුවට මැඩම් අරන් යන්න. මොකද කියන්නේ? අරන් යන්නද? ඒයි මේ අත තියන්න. ඒයි අතාරින්න අතාරින්න. කලන ඉත්‍ය අතාරින්න. ඉත්‍ය බේරවන්න. අතාරප. මඩම් ලොකු ජන්නේද්ද? සමන ඔයන්නේ හරේ. කලන නැගිටිනම නෑම කොහොමත් කැමති නෑම ගහ ගන්න ගියේකට. බොක්සිං වලට නේද තියෙනවා. ඒ වුණාට ඉතින් උන්ට හිතයක් නෑනේ. එයා බොක්සිං ගන්න දැනගෙන හිටියේ නැත්තම් ඔබ ගහ ගන්න යනවද? කෑ ගහලා හරි දුවලා හරි බේරෙනවනේ. රම්සට පුළුවන් ද යන ගමන් පොඩි වැඩක් කරන්න. මෙන්න මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක අර පත්තර ඒජන්සියට බාර දෙන්න පුළුවන්.